ඒ අයියෝ මේ මේක හොරෝපතාලේ ඉන්නේ ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ හරියට. හරි බොයිස් අපි එහෙනම් සෝරි සෝරි මේ බැටරි ඉතින් කතා. ඉතින් පින්වතුනි එහෙම කතා කරන්නේ නෑ නේ මම. ඉතින් නෑ අයි. ඔව් බෑ. මේ 1 2 3 කියලා මොනවද මං තියෙන්නේ? ඕයි බිල්ලා බිග් ෆෑන් ඕයි. ඒ මේ මම නටනවා ඊ. හරිනේ. ඈ? ඒ මේට මේ ඒ ඒ මේ මේක අයින් කරන්නේ හරියට. අම්මට සිරි වෙනවා. මොකද ඔය කරන්නේ? හරි හරි හරි. මේ මේක අයින් කරන්න කොහොමද? ඒ ඒ මේට ඔයි මේ බූරුවෝ. පන්සල් ඕයි බිල්ලා. පන්සලේ දුවන්නේ ටෙම්පල් රන් නෙවෙයි යකෝ. ටෙම්පල් රන් නෙවෙයි ඇවිදගෙන යමන්. අමතක වුණා. අතින් අල්ලගනි. ඕන අතින් අල්ලගන්න. ආ නෑ යම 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 යම. උඹ නිකන් කෑල්ලා වගේ වරේ. ඔයි ඔයි බිල්ලා ඕයි. ඒ ලැග් වෙනවා හෙනට බුදු අම්බෝ. ලැග් වෙන්නේ නෑ බා මේ පන්සලේ කෑ ගහන්නේ නෑ කෝ. ආ මේ මෙතන කෑ ගහන්න මේ මෙතන වැඩපන් වැඩපන් වැඩ. මොකද වඳින්නේ? මේ සෙටින් එක ඔබලා දෙක ඔබපන්. අම්මට මෙන්න ඊ සෙටින් ඔබලා දෙක ඔබපන්. වැඩපන් වැඩපන් වැඩපන්. වදිනවා වදිනවා වදිනවා. බිල්ලා ඕයි. ඒ වැඳගෙන මේ යකෝ වැඳගෙන අපිට තෝ නෙවෙයි බං, පන්සලට ඇවිල්ලා යකෝ වැඳගෙන තෝ දුවනවද? හරියට පළ. බිල්ලා මං සරවක් ගන්න ආවා බං. අම්මට මෙන්න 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 මේ ඒ දුවන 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 දුවන. කවුද මේ? ඔය මේ කවුද බං මේ? දන්නේ නෑ බං. අම්මට මේ එහෙ එන එන ඒ මේ අඩෝ මේ මොකද මේ වෙන්නේ? මේ දුවනවා. අද මේ උඹ මොකද්ද බං එනං ඉන්නේ නිල් වයිට් උඹ දාලා තියෙන්නේ. ඔව් මං නිල් වයිට් අම්මට මේ පන්සල නිදාගන්නේ අම්මට සිරි මෙන්න මේ කන් නිදි. හරි හරි ඒ අම්මට මේ ඒ මට ලැග් වෙනවා. ලැග් වෙනවා නෙවෙයි තෝ යකෝ පන්සලේ නිදා ගන්න එපා නැගිටපිය ඔය ගිනි ගොඩේ ඉන්න තුවේ. කවුද බං මේ අපේ මං මේ ගිනි ගොඩේ ඔළුව පන් ඉන්න එක. අඩේ අඩේ අත අත යා යා යා. PC එකට B. ආතල් ගන්න. වරෙන් ඊළඟ තැනට යම ඊළඟ තැනට යම. චෛත්‍යෙට ගියා. ඒකේ චෛත්‍යෙට ගියා බං. ඒයි යන්න. මෙන්න මෙන්න එකේ කක්ක දානවා. ඈ කෝ මේ තොපි යකෝ ඒ සෙටින් එක ඔබලා ඒ උනේ කට් කරපිය. සෙටින් එක ඔබලා කට් කරපන් බැල්ලියේ. සෙටින් ඔබලා කට් කරපිය තොපි යකෝ මේ දන ගහගෙන යකෝ මේ පන්සල පුරා ඇවිදින්නේ නෑ. නිදාගෙන නිදාගෙන. මේ මෙතනත් චෛත්‍යයක් අඩේ. බලපිය මේ අම්මට අන්නේ. කක්ක දානවා මෙන්න කක්ක දානවා. කවුද ඔය කෑ ගහන්නේ අම්මට සිරි මේ ෆ්‍රී යනවනේ. ඒ මේ මොකෙන්ද මේ? ඔය බිල්ලා වගේ වැඳක් ඔයි. ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ හායි බිල්ලා මොකද මේ වෙන්නේ? ගොපලු යකා ඉන්න ගොපලු යකා මේ බලපන්. ඔය අපේ කුලප්පු වෙලා. ඒ මේ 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 ඌයි ගොපලු යකා. ඒ ඌ අතුරු දහන් වෙනවා. ආපහු එනවා අර. ඒකනේ බං. ඒ වැදපන් වැදපන්. ඒ ගොපලු යකා ඉන්නවා ගොපලු යකා ඉන්නවා. මෙන්න මේ අස්පයා අස්පයා මරපිය. අඩේ මේ වාතල් මේ කවුද බං මේ ඒ මේ යකා මේ පන්සලේ කවුද බං මේ නටන්නේ නර්තන කණ්ඩායමක් ගෙනාවා මේ බලාපන්කෝ මේ. මේ අස්පයා වදින කණ්ඩායම. මේ මෙතන ජිලත් දානවද? මේ ඒ මේ මේ මෙතන මේකේ මේ මොකද්ද තෝ උඩ පනින්නේ මොකද බං මේ මේ අලි හොඳේ මේ අලියගේ කකුල් පහ නැද්ද බං? මේ උඹ ඔය අස්පයා නම් පලයන්කෝ. මේ ආයෙද බං ඒ අස්පයා? මේ මොකද කරන්නේ? මේ කියක් වැටෙනවා. අර අර අලියගේ කකුලට යට වෙලා බං. අට What the fuck? දැන් කොහොමද? ඔක්කොම පනින්න ඔක්කොම අයියා පනින්න. වෙසක් වගේ. දැන් උන්ට එන්න බැයිද? ඔක්කොම පනින්න. මේ පොසොන්නේ මාළි. හරි දැන් උඹලා කෙට්ටවත් ඔතනින් ගොඩට එන්න බෑ බං. එහෙනම් හැමෝම ඕකට වෙලා ඉන්න. අඩ බල වැඩේ බං. ගෞරවය බුදු සරණයි. ගොඩට එන්න බෑ බං. ආරේ එන්නේ බා. වැඩේ තමයි බං ඉතින්. කාව බං. හරි හරි අරු හරි ඉමෝට් එක දාලා එනවා. ඉසුරු ආ නෑ නෑ මොකක් කියන්නේ නෑ නෑ හරි හරි. ඒක අපේ මේ මැරිලා ඉපදිලා කියවන් එන්න එපා හරිද? ඒ ඉසුරු. මේ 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 ඔය පහ අපි සිරිපාදය සිරිපාදය සිරිපාදය. නෙවෙයි බං මිහින්තලේ යකෝ. මිහින්තලේ මිහින්තලේ මිහින්තලේ. අර මෙන්න මෙතන එකෙක් වැඳගෙන ඉන්නවා බං. අපිට ආ? මේ මේ අපි එදි වැදගෙන බං. ඒ හරි හරි ගාත කියපන් ගාත කියපන් ගාත කියපන් ගාත කියපන්. වැඳපන් අයියා මට මහන්සි මාව උස්සන් යන්න. වැඳපන් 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 වැඳපන්. මේ වැරදි පොකුණද බං? මොකද යකෝ උඩ පනින්න. ඒ අර චෛත්‍ය උඩ බලපන්කෝ අර. ඒ උඩ පයින් එක ඒ වැඬපි ඇවිල්ලා බැල්ලි. ග ග බල බල ඕයි. ග ග ග. අර ගොග් ගොග් ගාන්නේ. මං තව ලිංගිකවත් හැසිරෙනවා. කිසිම විනයක් නෑ බං මුන්ට නම් ඈ. ඒකනේ බං. නෑ විනයක් නෑ. පන්සලකට ගිහිල්ලවත් ඉන්න දන්නේ නෑනේ මුන්. වඳින්න වඳින්න. මේ එකෙක් පස්ස කහනවා ඒ වඳින්න. වැඳපන් බිල්ල වැඳපන්. බිල්ලයි අපි දෙන්න එකට වඳිමුද? නෑ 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 අපේ අම්මෝ මේ එකට වදින්න. බිල්ල වැඳපන්. අන්න දුවනවා. අරු වඳින්න නෑ බං බිල්ල වඳින්න නෑ මං වැණ්ඩ වැණ්ඩ. එන්න මං එයාව අල්ලලා එන්න. ඒ බිල්ලගේ අල්ලලා එන්නලු. බිල්ලා යන්න එපා. ඒ අහන්න කවුද බන දාලා? ඒ ඒකනේ ඒ බන දැම්මේ කවුද? කවුද වඳින්නේ ඔයි? අම්මට පන්සලේ කොහෙද යකෝ මෙව්ව? ඕ භගවා අරහං සම්මා සම්බුද්ධ. ගාත කියාපිය කියාපිය පොඩි එකෝ කියපන්. අම්මට ඒ චූට් වඩින් අර මොකද වැඳපන් කවුද බන කියනවා? ඒකනේ බං. ඕයි වැඳපන් මං හිතන්නේ දේව දෙහිම මොකක් හරි බලයක් ඈ. පන්සලේදී වන්නස් බය එකක් ඉල්ලුවම. වැඳපන් බිල්ල. පන්සලේදී අං අර අරකව මරලා අපි. අම්මට මේ දේවතා එලි බං. මේ අර උන්ට බන ඇහෙනවා බං. මේ මෙන්න ගොපොලියක්. මේ මෙහෙම හරි මෙහෙම හරි. ඊ මේ අපායේ ඔයා කොහෙද ඉන්නේ? අපායේ අපායේ ඉන්නේ. අපායේ අපායේ අපි අපායේ බී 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 ඊ බී මෙන්න ගොපුලියා. ඕයි ගොපොලියකා නෙවෙයි බං. ගොපොලියකා නෙවෙයි අපායේ ඉන්නේ කවුද? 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 මේ මම අම්මට නෑ නෑ. මං උඩින් යනවා ඒ. අපායේ ඉන්නේ කවුද? චැට් එක ටක් ගාලා ගියාම කොහොමද එතනට එන්නේ? කොහෙද ඉන්නේ බං? අපායේ ඉන්න එකා ගියපන් ටක් ගාලා චැට් එක. උඹ කොහෙද ඉන්නේ ඔය? අපායේ ඉන්නේ කවුද? මහා සෝන නෙමෙයිනේ. නෑ නෑ. මහා සෝන නෙමෙයි දිෂ්ටි වෙලාද තෝ? නෙවෙයි නෙවෙයි. මහා සෝන ඒ බිල්ලා අයියේ. මාර්යා මාර්යා. යම රජ්ජුරෝ යමකින් ඒ යමකින් යමකින් ඒ යමකින් ඉන්නවා බං. පානයක් ආවා බං පානයක් ආවා ඕයි. ඒ යමකින් අම්මට සිරි වෙනවා. යකා ඉන්නේ හුත්තෝ ගොපලු යකා. යමකින් මොකද මේ? අන්න. පටන් ගන්න දැන්. ඈ? ඒ දැන් මොකද්ද මේ රවුන්ඩ් 2 ලු බං? හරි හරි ඒ රවුන්ඩ් එක යන්නේ ආයි ආයි යමන් ආ ඊළඟ රවුන්ඩ් එක. රවුන්ඩ් 7යි පුළුවන්. ඒ මේ තේරුම් මේ කරන්නේ බිල්ලා අයියත් එක්ක ඉන්න ඕනේ. මේවා ඇතුලේ මොනවා හරි තියෙනවා බං තව. මේ මේ බිල්ල නෑ බං. වෙච්ච දේවල්. බිල්ල මේ ඉන්නේ ගොපුලු යකා වරින් ඒ. කෝ කෝ කෝ. මෙතන මේ ඇදලා ඇතුලේ ගන්නවා පන්සලේ බං. පාත. මේ මුන් උඩින් යනවනේ බං. අම්මට සිරි මේ මෙතන හිට උඩ යනවා වර යන්න. ඒ කියන්නේ මාව යවනවා බං උඩට උඩට. ඒ කියන්නේ මම අර මේ FPS ටිකක් බිල්ලට දෙන්න පුළුවන් කාටද? FPS දෙකයි යන්නේ. මොනවද මේ කීයක් ඕනද බිල්ලට? නෑ, අර කාගේ බිල්ලට නෙමෙයි, ධනිත් එක මචං යනවා කෙලවිලාම. බිල්ල අම්මට මේ බිල්ලට බිල්ල දාන්න. කොහේ? කීයක් දෙනවද බං? ඒ මෙන්න මං. බිල්ලා. ඈ? ඒ උඹ බං හප්පනවනේ බං. වරේ වරේ මම මේක නැගපන් ආතල් බං. වරේ බිල්ලෝ. කො? නැගපන්. මේ මොකෙද්ද මේ තුන් තුන් අයියෝ? හප්පා හප්පා යන ගමන් හයියෙන් යන ගමන් හප්පා. වටේට හප්ප දාපන් හප්ප දාපන්. ඊයා මුට එක එක්කත් හප්ප ගන්න බෑ ඉතින්. ඒකනේ බං. උඹ නම් තේරුම කරන නෑ ඕයි. අවුල. බං ඒ හප්ප ගන්න බැරිද ඕයි උඹට? බිල්ලා අයියා. ඒ හැප්පෙන්නේ නෑනේ බං. මට නම් තේරෙන්නේ නෑ. අර අම්මට සිරි වෙනවා. ඒ මට උඩට යන්න ඕන වෙලා හිටියේ මූ යැව්වා බං මාව. අනේ ඒ අස්පයා නොක්කුණා අස්පයා නොක්කුණා. අනේ හරි හරි බං. අර වෙන අතකට යයි බං. මේ ආයේ වෙන කොහෙවත් නැද්ද? අන්නේ මේ. ඕයි ගාන්ටාර ගහන්න ගියේ නෑ මේ. වරඩ ගාන්ටාර ගහන්න. ඒ අස්ස අඩු. ඔය කොහෙද බං ඔය යන්නේ? මේ ඔය සතර අපාය ඈ? නෙමෙයි නෙමෙයි ගාන්ටාර මේ තියෙන්නේ බං. අඩේ පහ. මේක උඩට නගින්න හැකි කොහොමද? මට කක්ක බරයි. මේ අර කවුද බං අර රෙවෙන එකා ඉන්නේ? ඕයි. මේ මෙතන වරෙන් ඉසුරු මුනි දෙයියෝ ඉන්නේ වරෙන් වරෙන්. ඔහොම ඉඳපන්. ආ ඉඳපන් අපි යටින් බලන්න ඕනේ. වඩින්න අමාරුයි බං මෙතෙන්ට. දෙයියෝ වඩිනකන් ඉන්නවා. හරි හරි බැහැවත් දේවාලෙන් පල්ලෙහාට මේ කවුද බං? හරි දැන් මේ උඹ උඹට යාතිකා කරපන්. යාතිකා කරපන්. හරි අහනවා. යාතිකා කරපන්. මේ දෙයි ඔහොම ඉඳන් දෙයියෝ ඉන්න විදියට මං මේ මොකක් හරි කවුද අවුල් තමයි යන්නේ. ඒ මොන පැත්තෙන්ද ඔය ගියේ බිල්ලා? හරි හරි මේ දෙයියෝ වැඩලා ඉන්නේ දෙයියෝ වැඩලා ඉන්නේ. පොඩ අවඩ ඉඳපන් දෙයියෝ කැරකෙනවා. හරි හරි. වැඳපන් වැඳපන් දෙයියෝ වැඩලා ඉන්නේ. හරි හරි කොහොමද? ගාත ගියපන් ගාත ගියපන්. ගාත නෙවෙයිනේ කියන්නේ. ආ උඹ ගිය උඹ ගිය. ඌ ඌ මරු මරු. ඔව් හයි වැඳ ගා මූන් දන්නේ නෑ බං. අමට ඒ මම ගියහම බලන්න. ඒ මම කටු ගහ ගාව වඳින්න ඔයගොල්ලෝ ඉන්න තැන කියන්න. ඒ බිල්ලා. කරගෙන වඳින්න. ඉන්නේ එතන. ඒ දෙයියෝ මෙතන වැඳ. ඔය තියෙන්නේ. හරි ගාතාව මේ කටු ගහ ගාවට ආව බං මේ කටු ගහේ ගහලා බං මූව. ඉඳපන් ඉඳපන්. පොඩි එකා උඹ ගාථාව ගියාම පොඩි එකා. ඉඳපන් මේ දෙයියෝ මේ මෙතන මේ මෙහෙ බං මේ. මේ අර ගාථාව දන්න එකෙක් නැද්ද බං මේකේ ගාථා දන්න එකෙක් නැද්ද ඔයි? ඒ මේ කකුල් දෙකෙන් එල්ලලා බං. ඊසෝ භගවතෝ අරහං සම්මා සම්බුද්ධ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුස්සං දේව බුද්ධෝ භගවති සක්කාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ. මේ කට දෙයියෝ නෑ ඉරාද ලාබෙතොයිල පොල් මුඩ්. ආ. එහෙම ගාත කියලා නම් හරියන්නේ නෑ පොඩි මල්ලි. මේ දැන් කෝ මේට කොහෙද උඹ මේ මම අපායේ ඉන්නේ බං මේ. කොහොමද උඹ හොයාගන්නේ? නෑනේ. අපායක් තියෙන්නේ. යකෝ මේ අර ඇතුලේ බං. කො යකෝ මේ කටු ගහක් තියෙනවා. ඇතුලේ නෙවෙයි බං එළියේ. චෛත්‍යය කොහෙද දෙන්න ඕන? ඔය එළියේ බිල්ල මාව හප්පපු තැනට වරෙන්කෝ චෛත්‍ය ප්‍රධාන ලොකු චෛත්‍යය තියෙන තැනට. ඔව් එතන ඉන්නේ. ඇවිල්ලා ඉන්නේ. එතන තමයි ඉන්නේ. එතන මෙහා එතන අනිත් පැත්තට වරෙන්කෝ. එළියටද? උඹ පේන්න ආපුවම කියන්න. නෑ නෑ චෛත්‍ය වටේ වරෙන්කෝ. චෛත්‍ය නමස්කාරයද කරන්න කියන්නේ? එතරනේ. දැන් මේ මං ඉන්නේ මේ උඩ බං මේ ගල උඩ. මොන කොහෙද බං ගලක් තියෙන්නේ? අර අර ඒ වෙන්නේ නැති. වටේ වරෙන් චෛත්‍ය වටෙන් වරෙන්කෝ. ආපහු වරෙන් දැන් චෛත්‍ය වටේ ඉන්නේ බං. චෛත්‍ය වටේ වරෙන් ආපහු. ආපහු එන්නද බං? ඉඳපන් මං ආ හරි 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 හරි. ඔව් ආවා දැන් හරි හරි දැක්ක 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 දැක්ක. වරෙන්. මොය මොරේ මොය මොරේ කවුද? මොය ආ මොරේ මෙතන මේ මෙතන රහස් වුණා බං. මේ කවුද මම මොය මොය කියන්නේ? ඒකෙදි බං. මේ තියෙන්නේ බං. අම්මට සිරි වෙනවා. අම්මට මෙතෙන්ට නෑ බං බිල්ල මෙහෙ වරෙන් මෙහෙ වරෙන්. මේ වරපන්. මේ මූණ එකට පනේ. බලපන් මේ කටු ගහ බං. මේ බලන්න. සිරි. ආ එකෙක් එල්ලලා අම්මට මේ මුව එල්ලලා බං. එක්ක එල්ලලා බං එල්ලලා ගිනි තියලා බං. අම්මට හුඩු. මේකෙක් මැරිලා බං. අර අස්සේ ගෙනාව නම් කටු ගහ මෙන්න මේ කටු ගහේ නගපන් කටු ගහේ නගපන්. ඔයි මාව කටු ගහේ එල්ලුව බිල්ල වරේ. අඩෝ මං ඔයා මේ මං කරේ බං. කටු ගහේ ඉන්නා බං මේ. මොය අර මොරේ ඒ තරම් වරේ මුගේ මොය මොරේ අඩෝ අඩෝ. මොය මොරේ මේ මොකද මේ? ආ කෝ කෝ අර වැටු ටික වරෙන් කෝ කූල් එකෙන් පයින්. ආ මේ මේ පැන. මොය කොයි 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 පූල් එක කොයි පූල් එක කොහොඹ කොහොඹ ආ මේකේ බං දැන් දාලා මේක මේ පාලමක් දාලා තියෙන්නේ. පුළුවන් ද දන්නේ නෑ බං. ඒ මේ නිකන් පොඩි කාලේ පන්සලකට යනවා. ඒකනේ. හරිනේ පොකේ යනවා හරි. හරි නේද? හරි. මොය මොරේ හරි හරි. මොය මුඩ මොරේ හරි. මොය ඔය මොකද ඔය මේ බිල්ලා නිදී ගන්නවනේ තුන් දෙන්නත් එක්ක. නෑ නෑ මේ බිල්ල මෙහෙ බං මේ මේ මං ගාවට වරෙන් වතුරට වරෙන් වතුරට වරෙන් වතුරට වරෙන් නාන්න වරෙන් දැන් නාන්න බිල්ලයි වරෙන් මයි දෙන්නම එකට නාමුද? වන්දන ඇල්ලේ නාලා. මේ මං ආවා. මේ බිල්ල හිර බිල්ල හිර අපි නාමු වටවලේ බිල්ල මේන් හරි බිල්ල මේන් හරි බිල්ල මේන් හරි. කොහෙන්ද? බිල්ල මේන් හරි. මේ මේ අයින් ගියා මේ මහ මේකේ දූෂණය කරනවා මේ. බිල්ල මේන් හරි බිල්ල. නෑ නේ කොහෙන්ද? මේ මේ පැත්තේ කරා. අම්මට ගේ බොයි. හරි හරි බිල්ල මල්ලි ඉවරයි. ඒ මං ගිහිල්ලා මැරුණා ඔය.. මං ගිලිලා මැරුණා ඕයි. පනිනවා. මේ බලහන් මේ මිනිය බං. මේ මං ඔයාට හුස්ම ගන්න උදව් කරන්නද බිල්ලා? වතුර යට ඉද්දි උඹ බට දාලා දෙන්න ගියපන්කෝ. අඩේ මං. ඔව් දූෂණය කරන්න හදන්නේ. පරිස්සම් යම් බිල්ලෝ පරිස්සම් යම්. මේ කොහොමද දැන් මෙතනින් එන්නේ? මොය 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 මොය. කොහෙන්ද අර අරු එක? හරි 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 හරි. උඹලට එන්න බෑ බං. මේ ගාවේ. හරි බිල්ලා මෙතන මෙතනින් එතයි මෙතනින් එතයි. මෙතනින් එතයි. බිල්ලා මේකෙන් පස්සේ කස්ටම් එකක් ගමු. කස්ටම් එක.